ඔන්න ඉතින් හැමෝම අහනවා අපෙන් අපි ළඟ තියෙන ක්‍රොප් ටොප් කලෙක්ෂන් එක පෙන්වන්න කියලා. ඉතින් ටයිම් එකක් තිබ්බේ නැහැ. අද ටයිම් එකක් ලැබිච්ච වෙලාවේ ඔයාලට මේ ක්‍රොප් ටොප් කලෙක්ෂන් එක අපි පෙන්වන්න හිතුවා. අනිත් එක තමයි අවුරුදු මාසෙත් ළඟයිනේ. ඉතින් ඔයාලට එක එක ඩිසයින් වලින් හොඳ මැටීරියල් වලින් ලස්සනම ලස්සන ක්‍රොප් ටොප් ඩිසයින් ගොඩක් අරගෙන ආවා. මං ඔයාලට පෙන්වන්න යන්නේ අද අපි ගාව තියෙන ක්‍රොප් ටොප් කලෙක්ෂන් එක පාට ගොඩක. රෙඩ් කලර් එකේ ලොං ස්ලීව් ක්‍රොප් ටොප් එක. මේකේ අත බෝරිච්ච කරලා තියෙන්නේ. මේකෙන් කලර්ස් 10ක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. බාබි මැටීරියල් එක. බාබි මැටීරියල් හැමෝම හොයන බාබි මැටීරියල් එකෙන් බ්ලැක් ඇන්ඩ් වයිට් ඇතුළුව කලර්ස් 7කින් ස්ලීව් ක්‍රොප් ටොප් එකේ අන්කොමන් කලර්ස් එකක් ඇතුළුව තව කලර්ස් 10කින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ෂෝට් ස්ලීව් ක්‍රොප් ටොප් එක කලර්ස් දෙකක් මික්ස් කරලා මැටීරියල් දෙකකින් අලුත් ඩිසයින් එකකින් මේ විදිහට සයිඩ් එකෙන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට ක්‍රොප් ටොප් එකක් ගෙනල්ලා තියෙනවා. ඔන්න. ෂෝට් ස්ලීව් ක්‍රොප් ටොප් එක මැටීරියල් දෙකක් මික්ස් කරලා අලුත් ඩිසයින් එකකින් සයිඩ් එකෙන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් වෙන විදියට ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයකට ක්‍රොප් ටොප් එකේ උස ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ බ්ලැක් කලර් එකෙන් වී කර දාලා මේ ක්‍රොප් ටොප් එක තියෙනවා. මේකෙනුත් කලර්ස් ඔයගොල්ලන්ට 7ක් අපෙන් ගන්න පුළුවන්. ඔෆිෂියලි විදියට අඳින්න කැමති අයට කොලර් එක ඇඩ් කරලා ලස්සනම ලස්සන ක්‍රොප් ටොප් එකක් තියෙනවා. මේකේ කලර්ස් තුනකින් ගන්න පුළුවන්. මේ කලර් එක, මේ කලර් එක, මේකේ තව කලර්ස් දෙකකින් ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. කොටන් රිබ් මැටීරියල් එකෙන් ට්‍රවුසර් එකට අඳින්න පුළුවන්, ෆැෂනබල් විදියට අඳින්න පුළුවන්. මේ ලස්සනම ඩිසයින් එකකින් ඔයගොල්ලන්ට ගෙනත් තියෙන මේ ක්‍රොප් ටොප් එකත් අපේ කලෙක්ෂන් එකේ තියෙනවා. මේකත් ඒ වගේම ක්‍රොප් ටොප් එකක්. ඩිසයින් එක මාර ෆැෂනබල්. මේකත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. අලුතෙන් ආපු අලුත් ඩිසයින් එකේ බටන් ඩිසයින් එකේ ක්‍රොප් ටොප් එකෙන් මේ කලර්ස් වලින් 2යි 3යි 3ක් තියෙනවා. තව කලර්ස් 6කින් අපෙන් ඔයගොල්ලන්ට මේ ක්‍රොප් ටොප් එක ගන්න පුළුවන්. Short sleeve pocket crop top එක වැඩිම ස්ටොක් එකක් ගොඩක් දෙනාගේ ඉල්ලීමට ගියපු ක්‍රොප් ටොප් එක. මේකත් අපෙන් කලර්ස් 7කින් ඕඩර් කරන්න පුළුවන්. ලීසා අපෙන් විතරක් ගන්න පුළුවන් කලර්ස් 3ක් ඇඩ් කරලා ෂෝට් ස්ලීව් ක්‍රොප් ටොප් එක කරේ ෂේප් එක ඔයාලට පුළුවන් අපෙන් මේ මැටීරියල් වලින් ඔයාලා කැමති ඔයාලගේ හිතේ තියෙන ඩිසයින් එකක් අපිට කියලා කස්ටමයිස් කරගන්න. අපි WhatsApp පැත්තට ඇවිල්ලා මැසේජ් එකක් දාලා ඔයාලගේ හිතේ තියෙන ඩිසයින් එක අපිට කියලා මේ ඕනම මැටීරියල් එකකින් කස්ටමයිස් කරගන්න පුළුවන්.